මේ මිනි ව්ලොග් එක උදේම ඕපදූපයක් හොයන්න කැමති ඔයාලා වෙනුවෙන්. අද කෙනෙක්ට ටිකක් විශේෂ දවසක්. ටිකක් නෙවෙයි ගොඩක්. ඉතින් මමත් මේ යන්නේ ඒ විශේෂ දවසට සහභාගි වෙන්න. ඉතින් මේ වීඩියෝ එකේ මුල්ම හරිය දැකපු ගමන් ලංකාවේ ඉන්න කෙනෙක් විදිහට ඔයාලා හැමෝම දන්නවා ඇති මේ කොහෙද කියලා. මං අද ආවේ මගේ එකම නංගිගේ කැෆේ එක ඕපනින් එකට. මේක තියෙන්නේ සීගිරියේ. මෙන්න මේ ස්පෙෂල් මොමන්ට් එක මිස් කරගන්න බැරි නිසා තමයි මම උදේ පාන්දරම නිදිමතේ වුණත් නැගිටලා ආවේ. චූටි කාලේ ඉඳන් නිදා ගන්න වැඩිපුර ආස වෙච්ච මගේ පුංචි නංගි මට හිතා ගන්නවත් බෑ මේ තරම් හිත හයිය, දක්ෂ, උත්සාහවන්ත කෙනෙක් වෙලා කියලා. මට හරිම ආඩම්බරයි අක්කා කෙනෙක් විදිහට එයා මේ ජීවිතේ දිනන්න යන ගමන ගැන. ඉතින් ශ්‍රී ලංකාව කියන්නේ සංචාරකයෝ වැඩිපුර එන රටක් නේ. ඒකෙනුත් සීගිරිය කියන්නේ සංචාරක ආකර්ෂණය ගොඩාක් දිනාගත්ත තැනක්. ඉතින් මේ වගේ තැනක මේ වගේ ලස්සන විදිහට කැෆේ ඇන්ඩ් රෙස්ටොරන්ට් එකක් ඕපන් කරන්න මගේ නංගි කොච්චර මහන්සි වෙන්නේ නැද්ද කියලා හිතද්දිත් I am so proud of my නංගි. ඉතින් ඕගොල්ලන්ටත් පුළුවන් මගේ නංගිට සපෝට් එකක් දෙන්න. මේ වීඩියෝ එක ෂෙයා කරලා, මේකට ලයික් කරලා, කමෙන්ට් කරලා, ඒ වගේම Google එකට ගිහිල්ලා ලස්සන රිවිව්ස් ටිකක් දාලා. මොකද මට මේ ප්ලේස් එක හයිලි රෙකමන්ඩ් කරන්න පුළුවන්. ඕගොල්ලන්ටත් ඔයාලා සීගිරියේ යන වෙලාවක, ඔයාලා ට්‍රිප් එකක් යන වෙලාවක මෙතෙන්ට ගිහිල්ලා එන්න. මේ ප්ලේස් එක හරියටම කිව්වොත් හරියටම තියෙන්නේ හොටේ ජංක්ෂන් එකේම ත්‍රීවීල් පාක් එකට ඉස්සරහම තියෙන්නේ. හරිම ලේසි ඕන කෙනෙක්ට හොයාගන්න. කැෆේ එකේ නම ගැන කිව්වොත් නම තමයි Kingdom of Beans. ඉතින් මේ Kingdom of Beans restaurant එකේ මෙනු එක ගොඩක් ලොකුයි, ගොඩාක් ඔප්ෂන්ස් තියෙනවා. ඒ වගේම මෙතන විව් එක මාරම ලස්සනයි. මෙතන ඉඳගෙන ඔයාලට කොෆි එකක් රස විඳින ගමන්, මිල්ක් ෂේක් එකක් රස විඳින ගමන්, ඩිනර් එකක් ගන්න ගමන්, ලන්ච් එකක් ගන්න ගමන් සීගිරිය දිහා බලන් ඉන්න පුළුවන්. ඒ වගේම නංගිගේ රෙස්ටොරන්ට් එකේ තියෙනවා මෙන්න මේ වගේ හෑන්ඩ් පේන්ටිං කැන්වස් ආර්ට්ස්. ඉතින් මේ කැන්වස් ආර්ට් වල ආටිස්ට් තමයි මම. So guys, I create hand painted canvas art with love and passion. Each piece is carefully drawn and painted by me, inspired by emotions, nature and beautiful moments. These are specially created for tourists to keep Sri Lanka as a beautiful memory. ඉතින් මම මේ පෝස්ට් එකට උඩින් මේ පේජ් එකත් මෙන්ෂන් කරනවා. ඔයාලා ෆලෝ කරගෙන යන්න Kingdom of Beans Cafe and Restaurant එකේ පේජ් එක. So guys, I hope you enjoy this ඕපදූපේ. ඔයගොල්ලෝ සීගිරිය යන්න එන වෙලාවක අනිවාර්යයෙන්ම මෙතෙන්ට ඇවිල්ලා යන්න එන්න කියලා මම ඔයාලගෙන් ආදරෙන් ඉල්ලනවා.